my YouTube channel. ඉතින් අද වීඩියෝ එක unboxing වීඩියෝ එක. ඉතින් මම පැකේජ් එක අරන් එන්න වීඩියෝ කොන් කරේ පැකේජ් එකේ නැතුව. wait. හරි. අද ගමනක් යන වීඩියෝ එකනේ. මේ තමයි outfit එක. ඉතින් මේක මේ මම සල්ලි දීලා ඕඩර් කරපු ඕඩර් එකක්. ෆුල් ප්‍රොමෝෂන් එකක් නෙමෙයි. මෙතනනේ සල්ලි දීලා හරිද? රුපියල් 2000යි. සල්ලි හරිද? and already මම පැකේජ් එක කැඩුවා. already මම පැකේජ් එක කඩලා ඉවරයි. දැන් පුරුට ඔයාලට සම්බන්ධ හරි. මේ විදිහ තමයි යන්න හරි කල් පාට දෙන්නේ. ඉතින් මම already open කරා. දැන් බලමු මොනවාද මේක ඇතුලේ තියෙන්නේ කියලා. කලවර lamai hot shots මෙන්න මේ වගේ hot shot මේ හතරක් මම හතරක් ඕඩර් කරා. මෙතන තියෙන dark green එක, ඊට පස්සේ dark blue එක, black color, pasti maroon color, same outfit. Dekada maroon. ඔයාලා හිතන්නේ මේ හතරටම කීයක් යන්නේ නැද්ද කියලාද? ගාන දැක්කනේ 2000 නේ. මේ හතරටම යන්නේ ළමයි 1650. මේ ෂෝට්ස් හතරම ළමයි 1650. මේක මම ඕඩර් කරේ AN fashion. මේක කෑගල්ලි තියෙන්නේ. මම Facebook එකෙන් තමයි මේක දැකලා ඕඩර් කරේ. මාත්‍රට ගෙන ගන්න ඩිලිවරි 350යි. ෂොට්ස් හතරම 1650යි. හරි මිලවත් මොකද රුපියල් 412ක් 415 කියලා 415කට මේ වගේ හොඳ ෂෝට්ස් ගන්න පුළුවන් කියන්නේ. ඒ කියන්නේ 415 වෙන හතරක් 1650ක් වෙනවා එකක්. හතරම. ඉතින් 415ක් වගේ පොඩි ගානකට මේ ෂෝට් එකක් ගන්න බෑ නේද? ඉතින් මේක රුපියල් 450කට ගොඩාක් වටින පොකට්ස් දෙකක් තියෙනවා. මම ඩාර්ක් කලර්ස් වලින් තමයි ඕඩර් කරේ. මොකද ට්‍රවුස් පොඩි ෂෝට් ෂෝට්ස් උනත් මම ඉන්න ගන්නෑ මුගා ගන්නනේ. ඉතින් මම ඩාර්ක් කලර්ස් තමයි ඕඩර් කරේ. මම ආසයි ඩාර්ක් කලර්ස් වලට. ඒක ලස්සනයි. ඉතින් මේක පේඩ් ප්‍රොමෝෂන් එකක් නෙමෙයි. මම මුලින්ම පෙන්නවනේ ගන්නනේ. මම සල්ලි දීලා ගත්තේ රුපියල් 2000යි. රුපියල් 2000යි. රුපියල් 2000ට තමයි මම මේ hot shot හතරම ඕඩර් කරේ. ඉතින් hot shot ගන්න කැමති අයට මම නම්බර් එක උඩින් දාන්නම්. description එකේ දාන්න. මම නම්බර් එක නම් මතක නැහැ. මේකේ නම්බර් එකක් තියෙනවා. මේ නම්බර් එක දිහා හරියට මට ෂුවර් මම WhatsApp නම්බර් එක උඩින් දාන්නම්. කැමති අය ඕඩර් කරගන්න.
රුපියල් 1600කට හොට් ෂොට් 4ක්. ලාභයි, ලේසි, පාසුයි. පෙරේදා රෑ තමයි මම ඕඩර් එක දැම්මේ. එතකොට ඊයේ ඕඩර් එක කන්ෆර්ම් කරගන්න මට කෝල් එකක් දුන්නා. අද ඕඩර් එක ගෙදරටත් ආවා. එයාලා මට කිව්වේ බදාදා විතර වෙයි කියලා. ඕඩර් එක අද හම්බුණා. ඊයේ ඕඩර් එක කන්ෆර්ම් කරා. අද ඕඩර් එක හම්බුණා. ඉතින් සර්විස් එක සුපර්. thank you AN Fashion. thank you AN Fashion. ඔයාලගේ සර්විස් එක සුපර්. ඇඳුම ගොඩක් quality. හොඳයි, ලස්සනයි. ඉතින් ඔයාලත් මේ හොට් ෂොට් ගන්න කැමති නම් මම නම්බර් එක දාන්නම්, උඩින් දාන්නම්, ඩිස්ක්‍රිප්ෂන් එකේ ටැග් කරන්නම්, ඕඩර් කරන්න. ඉතින් පේඩ් ප්‍රොමෝෂන් එකක් නෙමෙයි, ලාභ හොඳ දෙයක් හම්බුණා. ඉතින් ඒක ඔයාලටත් බෙදා ගන්න තමයි මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් අද වීඩියෝ එක මෙතනින් නතර කරනවා. Thank you for watching. Bye bye.